ආයිබෝන් කියලා පිළිගන්නවා දත් ඔයගොල්ලන් හැමෝම. අද මම ඔයගොල්ලන්ට අරගෙන ආවේ බත් කන්නෙම නැහැ කියන පොඩ්ඩන්ට හදලා දෙන්න පුළුවන් රසවත් කෑමක්. බත් වලින්ම පැණි රසට තමයි අද අපි මේක හදන්නේ. මොකද බත් කන්න බෑයි කියන පොඩ්ඩෝ පැණි රසට ගොඩක් ආසයි. ඉතින් අපිට පුළුවන් බත් කවා ගන්න මේ විදිහට පැණි රසට බත් හදලා දෙන්න. මෙතන තියෙන්නේ මම කලින් දාපු බබාලා බත් කන්නේ නැති බබාලට දාපු රෙසිපි ටික. ඒක බලපු නැති අය ඒ ටිකත් බලන්න. එහෙනම් අද අපි හදමු රසම රස කෑමක්. මේක අපිට බබාලට අමතර වේලකට උනත් දෙන්න පුළුවන්. ප්‍රධාන වේල වලටත් දෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපිට ඕන කරන දේවල් ටික. මම අරන් තියෙන උයාගත්ත බත්. මේ බත් එකට මම කහ ටිකක් එකතු කරලා උයලා තියෙන්නේ. කජු ටිකක් තියෙනවා. හොඳට ඉදුණු කෙසෙල් ගෙඩියා. මුං පිටි ටිකක් තියෙනවා. පොල් කිරි. ඕගොල්ලන්ට පුළුවන් පොල් කිරි වෙනුවට නැවුම් කිරි ගන්නත් පුළුවන්. කල්ල පිටි ගන්න පුළුවන් මුං පිටි වෙනුවට. එහෙම නැත්නම් පිටි අවශ්‍ය වෙන්නේත් නැහැ. ඕගොල්ලන්ට අවශ්‍ය නැත්නම් බිත්තර එකතු කරන්න පුළුවන්. ඒ ඕනිම දෙයක් එකතු කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට අර කිරි ටික එකතු කරලා ලිපෙන් තියලා අපි තව ටිකක් බත් එක උයා ගන්නවා. ඊට පස්සේ මේ බත් එකට මම කෙසෙල් ටික එකතු කරනවා. ඊට පස්සේ කජු ටික කළා මේ විදිහට බත් එක හොඳට බොඩි කරගන්න ඕනේ. ඔයගොල්ලන්ට පුළුවන් බ්ලෙන්ඩර් කරගන්න. ඊට පස්සේ ඒකට අපි එකතු කරනවා පිටි ටික. ඔයගොල්ලන් ගත්ත පිටි මම මුම් පිටි ගත්තා. ඔයගොල්ලන් ගන්න පිටි එක ටිකක් එකතු කරලා මිශ්‍ර කරගන්නවා හොඳට. ඊට පස්සේ තෙල් ටිකක් ලිපෙන් තියලා මේ විදිහට පොඩිවට ඔයගොල්ලන්ට කැමති හැඩයකට රොටි වගේ වුණත් හදන්න පුළුවන්. නැත්නම් මේ වගේ හදන්න පුළුවන්. කැමති විදිහකට අඩු ගින්දරේ දෙපැත්ත බැද ගන්න තියෙන්නේ. මේ තියෙන්නේ එහෙම බැදගත් එක. මං ඉතුරු ටිකත් ඒ විදිහටම බැදලා දැන් මේ තියෙන්නේ මම මේ බැදගත්ත සියලුම දේවල් ටික. ඉතින් බත් කන්න බෑයි කියන බබාලට ඉඳලා හිටලා මේ වගේ කෑම වේලක් දුන්නට ප්‍රශ්නයක් නැහැ. පැණි රස හිටින විදිහට. මේකට සීනි එකතු කරලා නැහැ. අපි පැණි රස අරන් තියෙන කෙසෙල් වලින් ඕගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් සීනි එකතු කරන්න. එහෙම නැත්නම් වියලි මිදි, රටින්දි ඒ වගේ දේවල් එකතු කරන්න පුළුවන්. තව පුළුවන් ගාගත්ත පොල් ටිකක් එකතු කරන්න. තවත් රසයි. කජු නැතිනම් ඕගොල්ලන්ට පුළුවන් ගාගත්ත පොල් ටිකක් එහෙම එකතු කරන්න. ඉතින් ඕගොල්ලන්ට අදහසක් මම දුන්නා. ඔයගොල්ලන්ට පුළුවන් මේක වෙනස් කරලා බබාට රස හිටින විදියට හදාගන්න. බිත්තර එකතු කරලා හදන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් දැන් බත් කන්නේ නැහැ කියන බබාලට බත් කන්න බෑ කිව්වොත් මේ වගේ ඒ හදාගත්ත බත් එකකින්ම හදලා දෙන්න. මේ තියෙන්නේ මම බත් වර්ග 34ක් ගෙනත් තියෙනවා මේ වෙනකොට. ඒ ටිකත් බලන්න විවිධ රසට බත් එක හදලා දෙන්න බබාලගේ කන්නේ නැහැ කියන බබාලට. ආයෙමත් ඉක්මනින්ම අලුත් රෙසිපි එකක් අරන් එන්නම් ඕගොල්ලන්ගේ පොඩ්ඩන්ට. සුබ දවසක් ඕගොල්ලන් හැමෝටම.